අයිබෝන් කියලා පිළිගන්නවා ICT කුප්පිය YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලව. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාගේ motherboard එක desktop computer එකේ තියෙන motherboard එක වැඩ කරනවද කොහොමද කියලා check කරගන්න කොහොමද කියන සරල ක්‍රමයක් ගැන. ඉතින් මේකට ඔයාලට ඕන වෙනවා power supply unit එක ඔයාගේ desktop computer එකේ ඊට අමතරව ඔයාලට motherboard එක අවශ්‍ය වෙනවා. ඒ වගේම මෙන්න මේ power cable එක ඊට අමතරව ඔයාලට tester එකක් එහෙම නැත්නම් ඔයාලට practice group එකක් වගේ එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ඔයාගේ motherboard එක හරියටම check කරගන්නේ කියලා. ඉතින් මේ motherboard එක වැඩ කරනවා නම් ඔයා power supply unit එක motherboard එකට high කරලා RAM එක hard එක ඒ වගේ ඒවා නම් අවශ්‍ය නැහැ දැනටම. ඉතින් මේ ටික high කරන් පස්සේ power supply unit එකේ fan එක ඒ වගේම motherboard එකේ තියෙන processor එකේ fan එක වැඩ කරන්න ඕන. ඉතින් වැඩ කරන්නේ නැත්නම් මම ඔයාලට කියන්නේ මේ motherboard එක power supply unit එක ඒ වගේ ඒවා ගලවලා පහසුවෙන් මේ වගේ පැහැදිලිව ඔයාලට check කරගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන මේ power cord එක power supply unit එකට සම්බන්ධ කරගන්න ඕන. ඊට පස්සේ power supply unit එකේ තියෙනවා motherboard එකට high වෙන මේ වගේ wire ගොඩක් තියෙන මෙන්න මේ port එක. ඉතින් මේ port එක motherboard එකට high කරගන්න ඕන. ඒ වගේම volt 12ක් output කරන තා port එකක් තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් මේ port එකත් motherboard එකට high කරගන්න ඕන. මෙන්න මේ විදිහට high කරගෙන ඔය power supply unit එකේ high කරපු මෙන්න මේ port එක AC එකට සම්බන්ධ කරන්න ඕන. මෙන්න මේ විදිහට කරලා ඔයාලට තියෙන power switch එක on කරන එක ඔන්න මේ විදිහට power එක on කරන් පස්සේ කිසිම fan එකක් වැඩ කරන්නේ නැහැ. power supply unit එකේ ඒ වගේ processor එකේ fan එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඔයා මෙතනින් මෙන්න මේ pin වල switch එක pin wire දෙක ඔයා short කරනවා. short කරන් පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ fan දෙකම වැඩ කරනවා. ඉතින් ඊට කලින් ඔයා check කරගන්න ඕන power supply unit එක වැඩ කරනවද නැද්ද කියලා. මොකද මේක වැඩ කරන්නේ නැත්නම් කොහොමදත් board එකට current එකක් එන්නේ නැහැ. හරි. ඔන්න ඔය විදිහට මම short කරන් පස්සේ ඔයාලට දැන් පේනවා ඇති power supply unit එකේ motherboard එකේ තියෙන processor එකේ fan එකයි දෙකම වැඩ කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ motherboard එක වැඩ කරනවද කියලා ඔයාලට check කරගන්න තියෙන්නේ. ඉතින් මේක මේ හරියම සරලයි. ඊට අමතරව ඔයාලට කියලා දෙන්න වැඩ කරන්නේ නැත්තම් ඒ හේතුව ඇයි කියලා. ඉතින් මේ motherboard එකේ තියෙනවා transistor ඒ වගේම capacitor වගේ ඔයාලට පේනවා ඇති. මේ තමයි ඔයාගේ motherboard එකේ තියෙන transistor. ඉතින් මේ transistor check කරගන්න ඕන වැඩ කරනවද නැද්ද කියලා. මොකද මේ විදිහට fan දෙකම වැඩ කරන්නේ නැත්තම් power supply unit එකේ ඒ වගේම processor එකේ fan එක වැඩ ගන්න නැත්තම් මේ transistor වල ඒ වගේම මේ condenser දෙන්න මේ වලේ තමයි ප්‍රශ්නයක් තියෙන්නේ. ඉතින් ඔයා මේවා check කරගන්න ඕන. ඒ වගේම ඔයා මුලින්ම දැනගෙන ඉන්න ඕන දෙයක් තමයි ඔයාගේ power supply unit එක වැඩ කරනවද නැද්ද කියන එක. මොකද power supply unit එක වැඩ කරේ නැත්තම් ඔයාට motherboard එක හොඳට වැඩ කරනවද කියලා බලාගන්න විදිහක් නැහැ. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කියලා දුන්නා කොහොමද power supply unit එක වැඩ කරනවද නැද්ද කියලා check කරගන්න විදිහ. ඉතින් සරල විදිහට ඔයාලට කියලා දීලා තියෙනවා. ඉතින් ඔයා ඒක බැලුවේ නැත්නම් මේ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න share කරන්න. එහෙනම් අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දුන්නේ කොහොමද motherboard එකක් check කරගන්නේ කියන එක. ඉතින් මේ motherboard වල හරි තවත් ප්‍රශ්නයක් තියෙනවා නම් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අපිට කියන්න. ඊළඟ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙන්න යන්නේ desktop computer එකක් assemble කරන විදිය. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙන තව කොටස් තියෙනවා. thank you වීඩියෝ එක බලුවට.